අද අපි ඔබව රැගෙන එන්නේ කඩුවෙල ප්‍රදේශයේ නිම කළ මොඩර්න් බාත්රූම් ප්‍රොජෙක්ට් එකක් බලන්නයි. මෙහි මොඩර්න් ඩිසයින් එකක්, quality sanitary ware, large format tiles සහ ප්‍රැක්ටිකල් ස්ටෝරේජ් සොලියුෂන් එකට එකතු කරලා බියුටිෆුල් බාත්රූම් එකක් නිර්මාණය කරලා තියෙනවා. අපි බලමු මේ බාත්රූම් එකේ විශේෂත්වයන් මොනවද කියලා. Wall and floor tiles. මුලින්ම බාත්රූම් එකේ ටයිල්ස් සිලෙක්ෂන් එක ගැන බලමු. වෝල් ටයිල්ස් සඳහා Roselle 3 feet by 1.5 feet size polish finish tile භාවිතා කරලා තියෙනවා. මේ large format polished tiles නිසා වෝල් එකේ ග්‍රවුට් ලයින්ස් අඩු වෙලා බාත්රූම් එකට ක්ලීන් සහ ස්පේෂියස් ඇපියරන්ස් එකක් ලැබෙනවා. ෆ්ලෝර් එක සඳහා Roselle 3 feet by 1.5 feet size matte finish tile භාවිතා කරලා තියෙනවා. මැට් ෆිනිෂ් එක බාත්රූම් ෆ්ලෝර් එකට එලිගන්ට් ලුක් එකක් ලබා දෙන අතර ඕවරෝල් ඩිසයින් එකටත් වෝල් ටයිල්ස් එක්ක ලස්සන බැලන්ස් එකක් ලබා දෙනවා. Wash basin area. දැන් අපි බලමු වොෂ් බේසින් ඒරියා එක. මෙහි රොසෙල් ඇක්වා මාකියු වොෂ් බේසින් එකක් භාවිතා කරලා තියෙනවා. වොෂ් බේසින් එකට යටින් ඉකෝ බෝඩ් වලින් කස්ටම් මේඩ් කබඩ් එකක් නිර්මාණය කරලා ඒ මත ග්‍රැනයිට් කවුන්ටර් ටොප් එකක් සවි කරලා තියෙනවා. මේ ඩිසයින් එකෙන් මොඩර්න් ලුක් එකක් ලැබෙනවා වගේම බාත්රූම් ඇක්සසරීස් සහ අවශ්‍ය දේවල් තබා ගැනීමට ප්‍රැක්ටිකල් ස්ටෝරේජ් ස්පේස් එකක්ද ලැබෙනවා. වොෂ් බේසින් එකට ඉහළින් මිරර් එකක් සවි කරලා මිරර් එක වටා ඉකෝ බෝඩ් ෆ්‍රේම් එකක් නිර්මාණය කරලා තියෙනවා. මිරර් එකේ පිටුපසින් LED strip lighting භාවිතා කරලා තියෙන නිසා බාත්රූම් එකට බියුටිෆුල් සහ මොඩර්න් ඇම්බියන්ස් එකක් එකතු වෙනවා. ෂවර් ඒරියා. දැන් අපි එමු ෂවර් ඒරියා එකට. මෙහි රොසෙල් එක්ස්පෝස්ඩ් ෂවර් සිස්ටම් එකක් භාවිතා කරලා තියෙනවා. ෂවර් ඒරියා එක වෙනම වෙන් කිරීම සඳහා 10 mm ටෙම්පර්ඩ් ග්ලාස් පාටිෂන් එකක් භාවිතා කරලා තියෙනවා. මේ ග්ලාස් පාටිෂන් එක නිසා ෂවර් ඒරියා එක නීට් සහ ක්ලීන් විදිහට වෙනම මේන්ටේන් කරගන්න පුළුවන් වගේම බාත්රූම් එකේ ස්පේෂියස් ඇපියරන්ස් එකත් ආරක්ෂා වෙනවා. වෝටර් ක්ලෝසෙට්. වෝටර් ක්ලෝසෙට් එක සඳහා රොසෙල් ඉන්ෆිනිටි වෝල් හං වෝටර් ක්ලෝසෙට් එකක් භාවිතා කරලා තියෙනවා. වෝල් හං ඩිසයින් එක නිසා බාත්රූම් ෆ්ලෝර් එක ක්ලීන් සහ ඕපන් විදිහට පෙනෙනවා. ඒ වගේම ක්ලීනින් සහ මේන්ටෙනන්ස් කටයුතුත් පහසු වෙනවා. Niches and storage. මේ බාත්රූම් එකේ තවත් ප්‍රැක්ටිකල් ෆීචර් එකක් තමයි built-in niches. Shower area එකේ ෂැම්පූ බොටල් සහ අනිකුත් බාත්රූම් ප්‍රොඩක්ට්ස් තබා ගැනීම සඳහා බිල්ට්-ඉන් නීෂ් එකක් නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම වොෂ් බේසින් එක ආසන්නයේ නීෂස් දෙකක් නිර්මාණය කරලා තියෙනවා. මේ නීෂස් නිසා වෙනම ස්ටෝරේජ් යුනිට්ස් භාවිතා නොකර අවශ්‍ය දේවල් නීට් සහ ඕගනයිස්ඩ් විදිහට තබා ගන්න පුළුවන්. ෆයිනල් ලුක්. ඉතින් මේ ප්‍රොජෙක්ට් එකේදී ලාජ් ෆෝමැට් රොසෙල් වෝල් සහ floor tiles, quality sanitary ware, custom made eco board furniture, granite countertop, LED mirror lighting, tempered glass සහ practical niches වගේ ෆීචර්ස් එකට එකතු කරලා මොඩර්න් සහ එලිගන්ට් බාත්රූම් එකක් නිර්මාණය කරලා තියෙනවා. කස්ටමර්ගේ අවශ්‍යතාවයට සහ බාත්රූම් එකේ අවේලබල් ස්පේස් එකට ගැලපෙන විදිහට ඩිසයින් එක ප්ලෑන් කරලා ක්වොලිටි ෆිනිෂින් එකක් ලබා දීම තමයි අපේ අරමුණ. ඉතින් මේ තමයි අපි කඩුවෙල ප්‍රදේශයේ නිම කළ මේ බියුටිෆුල් මොඩර්න් බාත්රූම් ප්‍රොජෙක්ට් එක. ඔබටත් මේ වගේ ක්වොලිටි බාත්රූම් එකක් නිර්මාණය කරගන්න අවශ්‍ය නම් අපිත් එක්ක සම්බන්ධ වෙන්න. අපගේ තවත් කම්ප්ලීටඩ් ප්‍රොජෙක්ට් බලන්න YouTube channel එක subscribe කරන්න. වීඩියෝ එක ලයික් කරන්න සහ ඔබගේ අදහස කමෙන්ට් එකක් විදිහට දාන්න. Thank you for watching.